අද මැච් එක බැලුවේ නැද්ද? අද මැච් එක පටන් ගත්තේ පැය භාගයක් පරක්කු වෙලා. අද මැච් එක පටන් ගත්තේ පැය භාගයක් පරක්කු වෙලා. Today the match began half an hour late. Today the match began half an hour late. The match කියන්නේ තරඟය. The match කියන්නේ තරඟය. Began කියලා කියන්නේ පටන් ගත්තා. Began කියන්නේ පටන් ගත්තා. Half an hour late කියලා කියන්නේ පැය භාගයක් පරක්කු වෙලා. Half an hour late. පැය භාගයක් පරක්කු වෙලා. 15 minutes late කියලා කියන්නේ විනාඩි 15ක් පරක්කු වෙලා. 15 minutes late. ඊයේ ඉඳලා අද වෙනකම් බලාගෙන හිටියේ මැච් එක බලන්න කියලා. කොහෙද? ඒකටත් වැස්සනේ. 10 මාට පටන් ගන්න තිබුණේ 11 මාර වෙනකම් බැලුවා ඒත් නෑ 12 වෙනකොට කියනවා මැච් එක නවත්තලා මැච් එක අත්හැරලා දාලා. ඉන්දියා vs නිව්සීලන්ත. ඉන්දියාවයි නවසීලන්තයි අතර first T20 පළවෙනි T20 තරඟය abandoned due to rain. abandoned කියලා කියන්නේ අත්හරිනවා. due to rain වැස්ස නිසා. මැච් එකක් පටන් ගන්න පරක්කු වුණාම එහෙම නැත්නම් මැච් එක අත්හැරලා දැම්මට පස්සේ ස්ක්‍රීන් එකේ ටීවී එකේ ටෙලිවිෂන් එකේ රූපවාහිනියේ ස්ක්‍රීන් එකේ වාට පේන්න තියෙනව නේද මේ වාක්‍යය. ඒක තමයි මම ඔයාලට කියලා දුන්නේ.